පළවෙනි iPhone එක iPhone 2G එක රිලීස් වෙලා අවුරුදු 19ක් වෙනවා ඊළඟ ජනවාරියට. දශක දෙකකට ආසන්න කාලයක් අපි මොකද කරේ? පළවෙනි අවුරුදු 5 විතර අපි මේ ස්මාර්ට්ෆෝන් සම්බන්ධ ප්‍රශ්න ගණනාවක් විසඳුවා. උදාහරණයකට සිග්නල් ප්‍රශ්න, ඉන්ටර්නෙට් ස්පීඩ් එකේ ප්‍රශ්න, ඇප් නැතිකමේ ප්‍රශ්න වගේ මේ ටෙක්නොලොජි එකට ඕන ගොඩාක් ප්‍රශ්න අපි මුල් අවුරුදු 5 විසඳුවා. ඊළඟ අවුරුදු 5 අපි ඇත්තටම සෑහෙන එක්ස්පෙරිමන්ට්ස් කරා. මොඩියුලර් ෆෝන්ස් හැදුවා, හීනි ෆෝන්ස් හැදුවා, කැමරා දෙක තුන කරා, ප්ලාස්ටික් වෙනුවට ලෙදර්, ග්ලාස්, ඇලුමිනියම් වගේ මැටීරියල්ස් අපි try කරා. එතකොට ස්ක්‍රීන් ටු බොඩි රේෂියෝ එක වැඩි කරන්න උත්සාහ කරා. මේ කාලේ ඇත්තටම ගොඩාක් සමාගම් ගොඩාක් දේවල් උත්සාහ කරා. එතකොට ඊට පස්සේ අවුරුදු 5 අපි තේරුම් ගත්තා අපි මේ ගොඩක් try කරපු දේවල් අසාර්ථකයි කියලා. ඒ නිසා අපි ඒ අවුරුදු 5 ගොඩක් දේවල් අයින් කරා. curved displays අපහු ෆ්ලැට් වුණා. modular phones අපි අයින් කරා. headphone jack එක අයින් කරා. curved phones අයින් කරා. ඒ වගේම ලොකු සමාගම් කීපයක් ස්මාර්ට්ෆෝන් හදන එකනුත් සම්පූර්ණයෙන්ම අයින් වෙලා ගියා. උදාහරණයකට HTC සහ LG වගේ සමාගම්. එතකොට ඇත්තම මොනවද මේ අවසාන අවුරුදු 5 වුණේ? ඇත්තම හරියටම බැලුවොත් එහෙම මහ ලොකු දෙයක් උනේම නෑ වගේ තමයි. එහෙම මහ ලොකු දෙයක් උනේ නෑ වගේ තමයි foldable phones ජනප්‍රිය වීම ඇරෙන්නේ. හැබැයි ඉතින් ඇත්තටම foldable phones ඇවිල්ලා දැන් අවුරුදු 7ක් විතර වෙනවා. ඉතින් අපි හැමෝටම අලුතින් ස්මාර්ට්ෆෝන්ස් වල වෙච්ච දෙයක් නෑ නේද කියලා හිතන එක සාධාරණයි. ඉතින් දැන් මට හිතෙනවා අලුත්ම ටෙක්නොලොජි එකකට අපි ළඟ තියෙන වැදගත්ම ටෙක් ඩිවයිස් එක රිප්ලේස් කරන්න කාලේ ඇවිල්ලා තියෙන්නේ කියලා. මොකක්ද මේ ටෙක්නොලොජි එක සහ කොහොමද ඒක අපි ළඟ තියෙන ස්මාර්ට්ෆෝන් එක රිප්ලේස් කරන්නේ? මම හිතනවා ඔයාලට දැනටම තේරෙනවා මම මේ මොකක් ගැනද කතා කරන්නේ කියලා. ඔව්, මම කතා කරන්නේ augmented සහ mixed reality headsets ගැන. මේ දෙකේ එකක් අනිවාර්යයෙන්ම ඊළඟ අවුරුදු 5-10 ඇතුළත අපේ ළඟ තියෙන ස්මාර්ට්ෆෝන් එක රිප්ලේස් කරන්න පුළුවන්. හැබැයි මොකක්ද කොහොමද ඒක රිප්ලේස් කරන්න කියන එක කතා කරන්න කලින් අපි කතා කරමු පහුගිය කාලේ අපේ මේ ස්මාර්ට්ෆෝන්ස් රිප්ලේස් කරන්න ආපු ගැජට්ස් ගැන. ඇත්තටම ඉස්සෙල්ලාම මේ ස්මාර්ට්ෆෝන්ස් රිප්ලේස් කරන්න ආවෙත් ඇත්තටම මේ AR glasses තමයි. මතක නම් 2013-2014 කාලේදී ආපු Google Glass එක. මේක ඒ කාලේ හැටියට පිස්සු හැදෙන ටෙක්නොලොජි එකක්. අපිට අපේ ෆෝන් එකෙන් කරගන්න ගොඩාක් දේවල් කරගන්න හැකියාව තිබුණා. ෆොටෝ ගන්න, ඩිරෙක්ෂන් එක දැනගන්න, ලයිව් ස්ට්‍රීමින්, ඔටෝ ට්‍රාන්ස්ලේට් වගේ ගොඩක් දේවල් ඒකත් එක්ක ආවා. නමුත් ප්‍රශ්නේ උනේ මේ එකක්වත් Google Glass එකට ස්මාර්ට්ෆෝන් එකක් තරම් හොඳට කරගන්නත් බැරි වුණා. ඒ වගේම Google Glass එකකට ගොඩක් වෙලාවට ස්මාර්ට්ෆෝන් එකක් ඕනේ මේ දේවල් කරගන්න. ඊටත් වඩා මේ Google Glass එක රිලීස් වෙනකොට $1500ක්. ඒ කාලේ ආපු සුපිරිම ස්මාර්ට්ෆෝන්ස් වලටත් වැඩිය මේක මිල අධිකයි. ඉතින් ඒක හරි ගියේ නෑ. හැබැයි මේක තමයි ෆවුන්ඩේෂන් එක දැම්මේ අද අපි දකින ගොඩාක් XR සහ MR headsets වලට. ඒත් එක්කම ඒ කාලේ සමහරට ඔයාලා පස්සේ දැනගන්න ඇති. හැබැයි Oculus සමාගමත් මේ Google Glass එක එන්න කලින් ඉඳලම VR headset එකක් හදන්න වැඩ පටන් අරගෙන තිබුණේ. මම මේක ගැන දැනගත්තේ Oculus Rift Development Kit 2 එක එන කාලේ. හැබැයි යාලා ඒ වෙද්දිත් Oculus Rift Development Kit 1 එක හදලා තිබුණේ. මතකයි ඒ කාලේ මගේ යාළුවෙකුත් හිටියා. මමයි මගේ යාළුවයි විශ්වාස කරා කවදා හරි මේ ටෙක්නොලොජි එක ලෝකෙ වෙනස් කරයි කියලා. කොටින්ම 2015-16 කාලේ මම යවපු සමහර ප්‍රොජෙක්ට් ප්‍රොපෝසල්ස් වල තියෙනවා අපි VR මාකටිං ගැනත් අවධානය යොමු කරන්න ඕනේ කියලා. මොකද මම ඇත්තට විශ්වාස කරා 2020-21 වගේ වෙද්දී මේ ටෙක්නොලොජි එක අනිවාර්යයෙන්ම මාස් මාකට් එක අල්ලයි කියලා. එතකොට ඒත් එක්ක වගේ ඒ කාලෙම වගේ ආවා Microsoft HoloLens එක. අනාගතය ආවා. Mixed reality headsets අපි ලෝකෙ දකින්න විදිය වෙනස් කරනවා. Microsoft එක ඒ කාලේ හැටියට මාර දේවල් ඩිමෝ කරා මේ HoloLens එකත් එක්ක. එතකොට ඒත් එක්කම ආවා Ready Player One වගේ movies. මේ movies අපිට පෙන්නුවා කොහොමද මේ mixed reality headsets අපේ අනාගතය වෙනස් කරන්න කියලා. ඒ කාලෙම Oculus සමාගම Samsung සමාගම එක්ක එකතු වෙලා Gear VR එක හැදුවා. මේක බලන ගොඩක් අය Gear VR එක පාවිච්චි කරන්නත් ඇති. ඒත් එක්කම Meta සමාගම Oculus සමාගම මිලදී ගත්තා. ඔන්න දැන් අපි Metaverse එකේ ජීවත් වෙන්න යන්නේ කියලා අපිට බලාපොරොත්තු දුන්නා. අපි ඔක්කොම ලෑස්ති වුණා තව අවුරුදු 5කින් මේ ෆිසිකල් ලෝකෙන් මිදිලා virtual ලෝකයක ජීවත් වෙන්න. අපි වැඩට යන්නේ virtual office එකක, අපි ඉගෙන ගන්න යන්නේ virtual school එකක. අපිට තවදුරටත් මේ smartphones, tablets, laptops වගේ දේවල් කිසිම වැඩකට නෑ කියලා අපි හිතුවා. කොටින් මෙයාලා අපිට විකුණුව හීනේ තමයි අපි ස්ක්‍රීන් එකක් දිහා බලන් ඉන්න මට්ටමේ ඉඳන් අපි ස්ක්‍රීන් එකක් ඇතුළට ගිහිල්ලා ජීවත් වෙන මට්ටමට යනවා කියන එක. හැබැයි
ඒක උනේ නෑ. මෙටා සමාගම විශේෂයෙන්ම මේක ගැන ලොකු බලාපොරොත්තු තියාගෙන හිටියා. යාලා විශාල මුදලක් මේකට ආයෝජනය කරා. නමුත් 2018 19 20 වෙද්දී මේ ගැන තියෙන උනන්දුව සෑහෙන දුරකට අඩු වෙලා ගියා. Microsoft සමාගම HoloLens එක ඇතෑරියා. Samsung සමාගම Gear VR එක ඇතෑරියා. එතකොට Google සමාගම සම්පූර්ණයෙන්ම වගේ Google Glass එක ඇතෑරියා. ඉතින් අපි හැමෝම බලාපොරොත්තු වුණ විදියට මේ ස්මාර්ට්ෆෝන් එක රිප්ලේස් උනේ නෑ AR VR සහ XR headsets වලින්. ඉතින් ස්මාර්ට්ෆෝන් එකට පුළුවන් වුණා මේ පළවෙනි රැල්ලේ AR XR headsets වලින් තමන් බේර ගන්න. හැබැයි ඒක විතරක් නෙමෙයි ස්මාර්ට්ෆෝන් වලට ආපු තර්ජනේ. මේ කාලේ තමයි අත්‍තරම ඔය wearable market එකත් හැදීගෙන ආවේ. එතකොට මේ ස්මාර්ට්ෆෝන්ස් රිප්ලේස් කරන්න ආපු අනික් එක තමයි මේ wearable market එක. ඒ කියන්නේ ස්පෙෂලි අපි ගත්තොත් එහෙම ස්මාර්ට් වොචස් try කරා මේ ෆෝන් එක රිප්ලේස් කරන්න මුල් කාලේ. මේ wearables එන්නත් ප්‍රධාන හේතුවක් බවට පත් වුණේ ස්පෙෂලි මේ voice commands ජනප්‍රිය වීමත් එක්ක. මොකද මේ wearable එකකට ඇත්තරම inputs දෙන්න අමාරුයි ස්ක්‍රීන් එකක් හරහා. විශේෂයෙන්ම ස්මාර්ට් වොච් එකකට අපිට ස්ක්‍රීන් එකක් through inputs දෙන්න අමාරුයි. ඇත්තරම මේ ස්මාර්ට් වොචස් ගැන අපිට මුල් අයිඩියා එක එන්නේ ගොඩක් වෙලාවට පරණ TV series වලින් එහෙම නැත්නම් movies වලින්. ඉතින් මේ ස්මාර්ට් වොචස් කියන්නේ අපේ ස්මාර්ට් ෆෝන් එක ගෙදර තියලා අරගෙන යන්න පුළුවන් දෙයක් විදියට තමයි මුල් කාලෙදී මේවා මාකට් උනේ. නමුත් අර AR glasses වගේමයි කාලයක් ගිහිල්ලා අපි තේරුම් ගත්තා මේ ස්මාර්ට් වොචස් ඇත්තටම අපේ ස්මාර්ට් ෆෝන් එකකින් කරන්න පුළුවන් දේවල් ඒ තරම් හොඳට කරන්නේ නැහැ කියලා. ඉතින් අන්න ඒ නිසා ඒ රැල්ලෙනුත් බේරෙන්න ස්මාර්ට් ෆෝන්ස් වලට පුළුවන් වුණා. ඊළඟට මේ මෑතකදී ආවා ඔයාලට මතක නම් Humane එහෙම නැත්නම් Rabbit R1 වගේ AI pin. මේවත් ආවේ ඇත්තටම අපේ ටිපිකල් ස්මාර්ට්ෆෝන් එක රිප්ලේස් කරන්න තමයි. මේවා ඇත්තටම අපිට ස්මාර්ට්ෆෝන් එකකින් කරගන්න පුළුවන් ගොඩක් දේවල් කරගන්න පුළුවන් විදියට හදලා තිබුණා. හැබැයි මේ හැමදේම ෆෝන් එකකින් කරනවට වැඩිය අමාරු සහ කම්ප්ලිකේටඩ් විදියකට. ඒ නිසා මේ AI pin වල සිද්ධිය නම් පොඩ්ඩක් මෝඩ වැඩක් වගේ පෙනුණා. මම කොහොමවත් ඔය රැල්ල එන කාලෙම කිව්වා ඔයාලට මතක නම් ඔය ප්‍රොඩක්ට් එක හරියන එකක් නෙවෙයි කියලා. හැබැයි මේ AI pin ලොකු සද්දයක් දැම්ම මාකට් එකේ සෑහෙන දෙනෙක් ප්‍රෙඩික්ට් කරා මේක කවදා හරි ස්මාර්ට්ෆෝන් එක රිප්ලේස් කරයි කියලා. නමුත් අනිත් රැලි වගේම තමයි ඒකටත් බැරි වුණා ස්මාර්ට්ෆෝන් එක රිප්ලේස් කරන්න. හරි. එතකොට ඇයි මම දැන් කියන්නේ මේ AR සහ XR headsets වලින් සමහර විට අපිට ස්මාර්ට්ෆෝන් එක රිප්ලේස් කරන්න පුළුවන් වෙයි කියලා. මොකද අපිට නොපෙනී අපිට නොදැනී ලෝකේ ගොඩාක් දේවල් වෙනස් වෙනවා. අපිට ඉස්සර කරන්න බැරි වුණු දේවල් ආපහු කරන්න පුළුවන් වෙන. ඉතින් මේ අලුත් තාක්ෂණික දියුණුව නිසා තමයි මට හිතෙන්නේ මේ XR සහ AR glasses වලට පුළුවන් වෙයි කියලා අපේ ස්මාර්ට්ෆෝන් එක ළඟදිම රිප්ලේස් කරා. මොනවද මේ තාක්ෂණික දියුණුව මම මේ කතා කරන්නේ? මොනවද මේ අලුත් සොයා ගැනීම අපිට මේ XR glasses වලින් ස්මාර්ට්ෆෝන් රිප්ලේස් කරන්න පුළුවන් වෙන එක enable කරන. ප්‍රධාන වශයෙන්ම ගත්තොත් ඇත්තටම displays සහ optics. මීට අවුරුදු 10කට 12කට කලින් මුලින්ම ඔය VR සහ XR headsets එනකොට මේවට විශේෂයෙන්ම ස්ක්‍රීන් කවුරුත් හදලා තිබුණේ නැහැ. මේ වෙනුවෙන්ම කවුරුවත් විශේෂයෙන් R&D කරලා තිබුණේ නැහැ. ඉතින් මුල් කාලේ ආපු ඔය Oculus development kit 1 2 වගේ ඒ වගේ හොඳ display technology එකක් තිබුණේ නැහැ. blurry pixelated experience එකක් තමයි ඔයාලට ඒක වගේ ගන්න පුළුවන්කම තිබුණේ. හැබැයි මේක හැම තැනටම පොදු නෑ. මොකද Google Glass වල වගේ ගත්තොත් මේ ඒ කාලේ තිබුණු තාක්ෂණයේ හැටියට ඒ ඩිස්ප්ලේ ටෙක්නොලොජි එක ඉතාම ඉහළින් තිබුණා. හැබැයි කාලයත් එක්ක මේ ඩිස්ප්ලේ ටෙක්නොලොජි එක දියුණු වුණා. එතකොට මේ headsets වල තියෙන lenses වල ටෙක්නොලොජි එක දියුණු වුණා. අද Meta, Apple, Google, Samsung, Alibaba, Tencent වගේ companies වල ආයෝජන නිසා ඉතාම හොඳ displays සහ ඉතාම හොඳ lenses මාකට් එකට ඇවිල්ලා තියෙනවා. දෙවෙනියට අපි ගත්තොත් මේ x86 ආකිටෙක්චර් එකේ process එකක් තියෙන device එකක් අපිට මූණේ අලව ගන්නවා කියන එක කරන්න බැරි වැඩක්. හැබැයි මීට අවුරුදු කිහිපයකට කලින් Apple සමාගම Apple Silicon හඳුන්වලා දුන්නාට පස්සේ මේ ARM ආකිටෙක්චර් එකේ processors අපිට පාවිච්චි කරන්න පුළුවන් ඉතාම ඉහළ කාර්යක්ෂමතාවයකින් අඩු බලයක් වැය කරලා ඒ වගේම විශේෂම දේ රත් නොවි. ඉතින් අපි ගත්තොත් එම Apple M5 Vision Pro එක වගේ ඒවා මීට අවුරුදු 10කට 12කට කලින් ආපු XR headsets එක්ක Apple M5 Vision Pro එක ඉතාම ඉහළ කාර්යක්ෂමතාවයක් දෙන ඉතාම ඉහළ performance දෙන device එකක්. ඉතින් මේ තාක්ෂණය enable කරන්න මේ ARM chip වල විශේෂයෙන්ම Apple Silicon හඳුන්වලා දුන්නාට පස්සේ මේ ARM chip වල නැගීමත් එක හේතුවක් බවට පත් වෙනවා. මීටත් අමතරව අපි ගත්තොත් එම්ම artificial intelligence සහ machine learning වල නැගීමත් එක හේතුවක්. ඉස්සර වගේ අපි හැමදේම manually කරන්න ඕනේ නැහැ. උදාහරණයකට real time translation වගේ ඒවා අපිට කෙලින්ම XR headset එකක් කරහා කරගන්න පුළුවන්. දැන් ඉස්සර වගේ නෙවෙයි මේ apps develop කරන්න පුළුවන්. අපේ human input එක අඩු කරලා automatically ගොඩක් දේවල් කරගන්න. ඒකෙන් අපේ වැඩේ ගොඩක් පහසු කරගන්න. මම කලින් කිව්ව උදාහරණය වගේ අපි දැන් manually translate කරන්න ඕනේ hand tracking, eye tracking සහ ඒවට අවශ්‍ය තාක්ෂණයන්ගේ දියුණුවත්
මේකට එක ලොකු ප්‍රධාන හේතුවක් බවට පත් වෙනවා. විශේෂයෙන්ම අපි ගත්තොත් එහෙම මේ foveated rendering වගේ දේවල් වල. ඒ කියන්නේ ඔයා VR game එකක් වගේ play කරනවා නම් eye tracking වලින් ඔයා බලන කොටස විතරක් අඳුරගෙන ඒ කොටස ඉතාම ඉහළ ගුණාත්මක භාවයකින් රෙන්ඩර් කරන ගමන් වාගේ focus එකේ නැති කොටස අඩු quality එකකින් රෙන්ඩර් කරලා resources හරි විදියට manage කරගන්න මේ තාක්ෂණය උදව් වෙනවා. ඉතින් මේ AR glasses වලට සහ XR headsets වලට ගොඩාක් දේවල් කරන්න පුළුවන්. හැබැයි මේවට තවමත් ස්මාර්ට්ෆෝන් වගේ හොඳට කරන්න බැරි දේවල් කීපයකුත් තියෙනවා. ඉතින් මේ තාක්ෂණය තවමත් 100% ස්මාර්ට්ෆෝන් එකක් රිප්ලේස් කරන්න තරම් පර්ෆෙක්ට් නෑ කියන එක අපිට තේරුම් ගන්න පුළුවන් මේවා දැක්ක. පළවෙනි ලොකුම හේතුව තමයි ඩීසන්ට් XR headset එකක් කිලෝ භාගයකට වැඩිය බරයි. මේකක් මූණේ අලවගෙන ඉන්න එක ලේසි නෑ දවස් 30ෙම. ඉතින් ඒ වගේ headset එකක් පැය දෙකක් විතර දාගෙන ඉද්දි වාගේ හොඳ පණ යනවා. exceptions තියෙනවා. උදාහරණයට big screen beyond 2 වගේ VR headsets. හැබැයි ඒවා PC VR නිසා ඒවා කොහෙත්ම අපිට ස්මාර්ට්ෆෝන් එකක් රිප්ලේස් කරන්න පාවිච්චි කරන්න බෑ. ඒ වගේම මේ Quest 3 වගේ standalone VR headsets වල තියෙන features ගොඩක් ඒ වගේ නෑ. හැබැයි ඒ කියන්නේ XR headsets නේ. එතකොට AR glasses දැනට තියෙන AR glasses වලින් මේ XR headsets වල තියෙන බර සහ විශාලත්වය කියන ප්‍රශ්නේ ගොඩක් දුරට විසඳෙනවා. හැබැයි ඒත් එක්කම මේ XR headset එකක තියෙන බහුතරයක් දේවල් AR glasses වල නැහැ. ඒක ගැන අපි ඉස්සරහට කතා කරමු. එතකොට මේ XR headsets වලට වඩා smartphone හොඳයි කියන්න මම අනිත් හේතුව තමයි inputs වල තියෙන ප්‍රශ්නේ. මේ XR headsets වලට අපේ ගොඩක් දේවල් track කරන්න පුළුවන්. අපේ අත්, අපේ ඇස් පවා. හැබැයි මේ XR headsets වල තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි අපේ අත්වලින් අපිට දෙන්න පුළුවන් ඉන්පුට්ස් ප්‍රමාණය ඉතාම සීමිත වීම. විශේෂයෙන්ම ඇඟිලි වලින්. ඔව් hand gestures කියන්නේ ඇත්තටම හොඳ දෙයක්. හැබැයි නිකමට හිතන්න බස් එකක එහෙම යනකොට බස් එකේ යන කට්ටිය රූකඩ නටවනවා වගේ අත් එහෙට මෙහෙට කරන්න ගත්තොත් මොන වගේ තත්ත්වයක් තියෙයිද? අනික කොහොමද ඔයා ටෙක්ස්ට් එකක් යවන්නේ? එහෙම නැත්නම් ඊමේල් එකක් ටයිප් කරන්න මේකද? ඒ සීනේ voice typing වලින් පුළුවන්. හැබැයි නිකමට හිතන්න ඔයා යාළුවන්ට යවන messages කීයක් ඔයාලට public තැනක සද්දෙට කියන්න පුළුවන්. එතකොට මේ joysticks ඇත්තටම ගේම් ගහන්න හොඳයි. හැබැයි ටච් ඩිස්ප්ලේ එකක අපි කරන දේවල් ගොඩක් මේ වගේ කරගන්න බෑ. ඊළඟ ප්‍රශ්නේ තමයි අපේ ස්මාර්ට්ෆෝන් එකක් අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව දවසක් දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මේ XR headset එකක් අපිට පාවිච්චි කරන්න පුළුවන් සාපේක්ෂව පොඩි වෙලාවක් විතරයි. උදාහරණයකට පැය දෙකක් තුනක් වගේ. දැනට තියෙන AR glasses උනොත් ඔයාට දවසම පාවිච්චි කරන්න බෑ. ඒ වගේම මේ කැටගරි එකේ devices වලට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි බැටරි එක ඇත්තට. ඒ නිසා තමයි Vision Pro එකේ එහෙම ඔයාට බැටරිය පිටිපස්සෙන් එල්ලගෙන යන්න සිද්ධ වෙලා තියෙන්නේ. ඊළඟ ප්‍රශ්නේ තමයි මේවා අපේ එක සෙන්ස් එකක් මත ප්‍රධානව පදනම් වෙලා තියෙන එක. ඒ කියන්නේ අපි මේ මූණේ අලව ගන්න හදන්නේ අපේ S2 ඉස්සරහින් තියෙන ඩිස්ප්ලේ එක. ඒක තමයි අපි හැමෝගෙම තියෙන වටිනාම සෙන්ස් එක. හැබැයි මේ S2 අපි හැමෝගෙම එක වගේ නෑ. අපි හැමෝම එකිනෙකාට වෙනස්. අපි බොහෝමයක් දෙනා contact lens දානවා. එහෙම නැත්නම් S කණ්ණාඩි දානවා. එතකොට අපේ IPD එක වෙනස් එකිනෙකාගේ. IPD කියන්නේ අපේ කළු ඉංගිරියා අතර ඇති දුර. එතකොට අපේ ඔළුවේ shape එක වෙනස් එකිනෙකාට. සමහර අයගේ ලොකුයි, සමහර අයගේ පොඩි, සමහර අයගේ හීනි මහතයි ඒ වගේ. ඒ වගේම මේක අපේ මූණේ අලව ගන්න නිසා මිනිස්සු ස්ටයිල් එක ගැනත් සෑහෙන්න හිතනවා. ඉතින් මිනිස්සුන්ගේ කැමැත්තත් එකිනෙකාට වෙනස්. ඉතින් ස්මාර්ට්ෆෝන් එකක් වගේ අර all in one product එකක් හදන්න මේකෙදි අමාරුයි. හැබැයි මෙහෙම ලොකු ප්‍රශ්නකුත් මම දකින්නේ නැහැ. මොකද ඇස් කණ්ණාඩි වුණත් අපි එහෙම හදනවනේ. හැබැයි මේ මොකක්වත් නෙවෙයි ලොකුම ප්‍රශ්නේ. ලොකුම ප්‍රශ්නේ තමයි මේ වාර්ෂිකව තියෙන අධික මිල. Vision Pro වගේ ඉහළම තත්ත්වයේ තියෙන XR headset එකක් $3500ක් විතර වෙනවා. හැබැයි ඔයාලට ලෝකේ ඉහළම ස්මාර්ට්ෆෝන් එකක් ගන්න පුළුවන් $1500කට වගේ. ඒ වගේම තවම මිනිස්සුන්ට මේසා විශාල මුදලක් ගෙවලා Tamanට ලැබෙන ප්‍රොඩක්ට් එකෙන් ගන්න පුළුවන් වැලියු එක ගැන සැටිස්ෆයි වෙන්න බෑ. මොකද මේ දැන් තියෙන XR සහ AR glasses ඇත්තටම කිසිම ප්‍රොඩක්ට් එකක් රිප්ලේස් කරන්නේ නැහැ. උදාහරණයකට ඔයා XR headset එකක් ගන්නවා නම් ඔයාට ස්මාර්ට්ෆෝන් එකකුත් තියෙන්න ඕනේ. ලැප්ටොප් එකකුත් තියෙන්න ඕනේ. මොකද මේවට කරන්න පුළුවන් දේවල් ප්‍රමාණය ඉතාම සීමා සහිතයි තාම. හැබැයි ඒත් එක්කම මම කියනවා මේ AR සහ XR headsets වලට දවසක පුළුවන් වෙයි කියලා අපේ මේ ස්මාර්ට්ෆෝන් එක රිප්ලේස් කරන්න. ඇයි මම එහෙම කියන්නේ? ප්‍රධාන වශයෙන්ම අපි ගත්තොත් මේ හැම තාක්ෂණික සමාගමක්ම වගේ එයාලගේම AR සහ XR ප්‍රොජෙක්ට් එකක් පටන් අරගෙන තියෙනවා. මේකට ප්‍රධාන හේතුව ස්මාර්ට්ෆෝන්ස් කියන්නේ දැනටම සැචුරේට් වෙච්ච ටෙක්නොලොජි එකක්. දැන් මිනිස්සුන්ට අවුරුදු 3ක් සමහරට අවුරුදු 5ක් විතර යන කල්ම අලුත් ෆෝන් එකක් ගැනීමේ අවශ්‍යතාවයක් නැහැ. මේ තාක්ෂණයේ අලුත් වෙන වේගය ඉතාම සීමිතයි. දෙක තාක්ෂණික ලෝකයේ අලුත් ඩෙවලොප්මන්ට්ස් එක්ක මේ AR සහ XR glasses ඉතාම හොඳින් යනවා. විශේෂයෙන්ම artificial intelligence සහ machine learning එක්ක. මේකට යම් උදාහරණ අපි දැක්කා පහුගිය දවසක තිබුණු Galaxy XR event එකේදී. මේවා AR glass එකක් එහෙම නැත්නම් XR headset එකක් කරන්න ඉතාම
පහසුයි. මොකද මේ AR glasses XR headsets දකින්නේ අපේ ඇස් දෙක දකින්න දේවල්ම තමයි. අපිට පුළුවන් පාරේ ඇවිදගෙන යන ගමන් රෙස්ටෝරන්ට් එකක් දිහා බලන්න. ඒක දිහා බලද්දිම අපේ XR headset එකට පුළුවන් ඒකේ තියෙන මෙනු එක සහ ඒ කෑම වල මිල ගණන් අපිට පෙන්වන්න. අපි ඒක අමුතුවෙන් මැනුවලි කරන්න ඕනේ නැහැ. අපිට පුළුවන් Google Map එකේ directions දාගෙන ඔහේ යන්න. එහා පැත්තේ ඉන්න මිනිස්සයා මැප් එක බලන්න ඕනෙත් නෑ. එහෙම නැත්නම් අපි ෆෝන් එකේ ඩිස්ප්ලේ එක දිහා බල මැප් එක දැනගන්න ඕනෙත් නෑ. එතකොට අපිට පුළුවන් අපේ භාෂාව කතා නොකරන කෙනෙක් එක්ක කමියුනිකේට් කරන්න. අපිට ෆෝන් එකකින් මේ දේවල් කරගන්න ඕන නම් අපි අමුතුවෙන් එෆර්ට් එකක් දාන්න ඕනේ. හැබැයි අපිට මේ AR XR ස්පේස් එකේදී එහෙම කරන්න ඕනේ වෙන්නේ නෑ. කොටින්ම අපිට GTA 5 වගේ ඕපන් වර්ල්ඩ් ගේම් එකක ජීවත් වෙනවා වගේ ඉන්න පුළුවන්. අර මම කලින් කිව්වා වගේ හැම කම්පැනි එකක්ම දැන් මේකට බහැලා ඉන්නේ. Apple, Google, Samsung, විශේෂම මෙටාලගේ අලුත් රේබෑන් ඩිස්ප්ලේ වගේ ඒවා එතකොට චීන සමාගම් පවා අලිබබාලගේ Quark AI වගේ ඒවා මේ වගේ ප්‍රොඩක්ට්ස් දවස ගානේ මතුවෙනවා අපිට බලාගන්න පුළුවන්. ඉතින් මට හිතෙනවා සමහර විට දවසක් මේ සමාගම අපිට ප්‍රොඩක්ට් එකක් දෙන. අද අපි ෆෝන් එකකින් කරගන්න දේවල් ඊට වඩා කාර්යක්ෂමව කරගන්න පුළුවන් විදිහ. හැබැයි ඒත් එකම මෙතන පැහැදිලිවම අනාගතයන් දෙකක් තියෙනවා. එකක් මේ වගේ XR headsets. අනික AR glasses. එක්කොයි දෙකින් මොකක්ද හරියටම අපේ ස්මාර්ට් ෆෝන් එක රිප්ලේස් කරන්න. ඒ අදහස නම් දැනට අපිට තියෙන තාක්ෂණයත් එක්ක මේ කිසිම XR headset එකක් හෝ AR glass එකක් ස්මාර්ට් ෆෝන් එක රිප්ලේස් කරන්න තරම් සම්පූර්ණ වෙලා නැහැ. මොකද දැන් තියෙන AR glasses ගත්තොත් මේ වගේ බහුතරයක් චූටි කොටු ඩිස්ප්ලේ එකක් තියෙන. පැය කීපයක බැටරි ලයිෆ් එකක් තියෙන. සාමාන්‍ය ස්පෙක් එකකට වැඩිය සෑහෙන්න මහත බල්කි. ඒ වගේම මිල අධික. නිතරම charge කරන්න සිද්ධ වෙන අපිට ෆෝන් එකක් එක්ක අරන් යන්න සිද්ධ වෙන අමතර උපාංගයක් විතරයි. කොටිම මේ දැනට තියෙනවා නම් අමතර කරදරයක් විතරයි. හැබැයි අපි XR headset එකක් ගත්තොත් එහෙම තියරි එකක් විදියට අපිට ගොඩක් දේවල් කරගන්න පුළුවන්. තව මේකට අවශ්‍ය apps හැදිලා නැහැ තමයි. හැබැයි ඒකට අවශ්‍ය hardware දැනටම ready කියලා මට හිතෙනවා. විශේෂයෙන්ම Apple M5 Vision Pro එක දැක්කම අපිට පුළුවන් spatial computing කරගන්න, movies බලන්න, entertainment වලට, එතකොට games ගහන්න, ඒ වගේම productive දේවල් කරගන්න අපිට පුළුවන් හොඳ XR headset එකකින්. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මේ XR headsets ලොකුයි බරයි ඒවා අපිට එළියේ දාගෙන යන්න බෑ. පිස්සෝ කීප දෙනෙක් එහෙම දාගෙන ගියාට. ඉතින් මගේ අදහස තමයි අපිට මේ XR headsets වල තියෙන features ගේන්න වෙනවා මේ AR glasses වල තියෙන මට්ටමට. දැනටම එහෙම කීපයකුත් තියෙනවා. හැබැයි තාම ඒවා perfect නෑ. ඒ වගේම 2026 අවුරුද්දේදී Meta සමාගමෙන් එහෙම එකක් හඳුන්වලා දෙන්නත් යනවා. හැබැයි තවම අපිට එළියේදී දාගෙන ඉන්න පුළුවන් මට්ටමේ XR headset එකක් ඇවිල්ලා නෑ. ඒ වගේම මගේ අදහස තමයි අපිට තව පොඩි පක් එකක් වගේ ඕනේ කරනවා මේ extra processing power එක ගන්න සහ ඉන්පුට්ස් වලට උදව් වෙන විදියට. මොකද මේ hand gestures වගේ දේවල් කොහෙත්ම වැඩ කරන්නේ නැහැ. voice typing සමහර විට ඔයා ගෙදර කාමරේදී වැඩ කරයි. හැබැයි එළියේදී කොහෙත්ම වැඩ කරන්නේ නැහැ. ඉතින් අපිට මේ extra unit එකක් අරගෙන යන්නම සිද්ධ වෙනවා මේ ඉන්පුට්ස් වලට සහ battery life එකට processing power එකට වගේ. ඉතින් කාට හරි හිතෙන්න පුළුවන් ඉතින් ඔයා ඔය කියන්නේ AR glasses smartphone එකක් එක්ක පාවිච්චි කරන එකනේ කියලා. ඒ වගේ තමයි. හැබැයි එහෙමවත් නැහැ. මොකද අපිට visually smartphone එකකට වැඩිය හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් AR glass එකකින්. එහෙම නැත්නම් XR headset එක. විශේෂයෙන්ම XR headset එකකින් අපිට හොඳ immersive experience එකක් ගන්න පුළුවන්. අපිට smartphone එකේ තියෙන අර අඟල් 6 display එක තව දුරටත් ඕනේ නැහැ. ඉතින් මම හිතනවා බොහෝ විට ඊළඟ අවුරුදු 5-10 ඇතුළතදී මේ වගේ product එකක් එයි අපිට අපේ smartphone එක ගෙදර තියලා යන්න පුළුවන් විදිහ. එහෙම වුණොත් අපි තව දුරටත් screens දිහා බලාගෙන ඉන්න ඕනේ නැහැ. අපි ළඟ තියෙන TV, monitors, laptops වගේ දේවල් අපිට අවශ්‍ය වෙන්නේ අපිට ඒවට වියදම් කරන්න සිද්ධ වෙන විශාල මුදලක් ඉතුරු කරගන්නත් පුළුවන්. ඒ වගේම අපිට ස්මාර්ට්ෆෝන් එකකට වැඩිය හොඳ personalized immersive experience එකක් ගන්නත් පුළුවන්. ඉතින් ඔයා මොකද හිතන්නේ? එහෙම ප්‍රොඩක්ට් එකක් ආවොත් ඔයා ඔයාගේ ස්මාර්ට්ෆෝන් එක අතහැරලා ඒ ප්‍රොඩක්ට් එකට ස්විච් වෙනවා. ඒකට පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක ලයික් කරන්න. ඔයා subscribe කෙනෙක් නෙවෙයි නම් අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දැම්ම ගමන් බලන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. මං ගිහින් එන්නම්. ජය වේවා.